කට්ටියට පිළිගන්නවා අදත් මේ SLT ගේම channel එකෙන් ගෙන අලුත් එපිසෝඩ් එකකට. අද ඉතින් මේ එපිසෝඩ් එකෙන් ගෙනල්ලා තියෙන්නේ 31500කට වගේ ගේම්ස් ගොඩක් ගහන්න පුළුවන් PC build එකක් අරගෙන. මේකේ ඔයගොල්ලන්ට GTA V එක full HD දාලා high graphics දාලා 60+ FPS ගන්න පුළුවන්. මම මේ වීඩියෝ එකේ අවසානට ගේම් ගහලම පෙන්නනවා. එහෙනම් රැඳිලා ඉන්න අපිත් එක්ක. ආයේ මේක ගහන්න පුළුවන් ගේම්ස් එහෙමත් කියනවා. මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් subscribe කරලා රැඳිලා ඉන්න අපිත් එක්ක. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. හරි guys, ඉතින් අපි දැන් යමු වීඩියෝ එකට. දැන් ඔයගලන්ට ගෙනල්ලා තියෙන්නේ මුලින්ම අපි මේ අපේ PC build එකේ CPU එක විතර තෝරගෙන තියෙන්නේ Core i3 3rd gen CPU එක. මේක ඇවිල්ලා i3 3220 කියන මොඩල් එක. මේක මම තෝරගෙන තියෙන්නේ MD එකෙන්. ඒ කියන්නේ MD computers කියන මේ ආයතනය තමයි තෝරගෙන තියෙන්නේ. මේක රුපියල් 2000ක් වගේ නෝගලන්ට බලා ගන්න පුළුවන්. අපි මේකේ ස්පෙක්ස් ටිකක් ගිහිල්ලා බැලුවොත් එහෙම ඔයගලන්ට බලා ගන්න පුළුවන් කෝස් දෙකක් තියෙනවා. ඔයගලන්ට පේන මෙතන කෝස් දෙකක් තියෙනවා. threads 4ක් තියෙනවා. ඒ වගේම 3.3 GHz processor based frequency එකක් තියෙනවා. ඒ වගේම මේක 3MB cache එකක් තියෙනවා. ඒ වගේම මේක වොට් 55ක් වගේ අඩු වොට් ගානක් තමයි මේක වැය කරන්නේ. ඉතින් කරන්ට් එක ටිකක් අඩුවෙන් තමයි යන්නේ. ඒ වගේම මේ බස් ස්පීඩ් එක GTS 5ක් විතර තියෙනවා. ඒ වගේම අපි බැලුවොත් එහෙම මේක maximum RAM එක support කරනවා GB 32 දක්වා. ඒ වගේම මේකේ DDR3 1333 කියන MHz version එකත් 1600 කියන MHz version එකත් මේකේ support කරනවා. ඒ වගේම මේකේ ඇතුලේ integrated graphic card එකක් තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් Intel HD 2500 කියන graphic version එක තමයි මේකේ තියෙන්නේ. ඒ වගේම මේකේ මේ ඇතුලේ තියෙන පොඩි chip එකේ මේකේ 650 MHz frequency එකක් තමයි තියෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ තව තියෙනවා ඔයගොල්ලන්ට වෙනද මේකේ 64 bit processor එකක්. ඒ වගේම මේකේ hyper threading තියෙනවා. ඔයගොල්ලෝ දන්නේ නැතිනේ hyper threading කියන්නේ එක කෝස් එකකට line දෙකක් ඔස්සේ data ගමන් කරනවා. එතකොට අපිට fast විදියට ඕන වැඩක් කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ මෙන්න මේ extension අපිට ගොඩක් වැදගත් වෙනවා. මේ Intel SSE 4.1 ඒ වගේම Intel SSE 4.2 කියන version එක ගොඩක් වැදගත් වෙනවා. ඔයගොල්ලෝ emulators දාන්න නැතුව Android OS එකක් දාලා වැඩ කරනවා නම් මේ SSE 4.2 කියන එකට අපිට Android OS එකක් දාගත්තම Android 11 වගේ run කරගන්න පුළුවන් මේ SSE 4.2 කියන version එකට. ඊට පස්සේ අපි බැලුවොත් එහෙම මේකේ එච්චර අපිට ඉතින් බලන්න තියෙන්නේ. ඊට පස්සේ අපි යමු මේකේ CPU කූල් එකට. මම ඉතින් මේකට තෝරගෙන තියෙන්නේ normal CPU කූල් එකක්. මේක එච්චර කොහොමද රත් වෙන්නේ නැහැ. සාමාන්‍ය මේ වගේ කූල් එකක් ඇති. මේකත් මම තෝරගෙන තියෙන්නේ MD computers එකෙන්. මේකත් රුපියල් 1200ක් විතර වෙනවා. අපි නම් මේකත් ඇඩ් කරගමු. මම ඊළඟ පාර්ට් එක විතර අපිට ගෙනල්ලා තියෙන්නේ අපේ processor motherboard එක. මේක ඇවිල්ලා B75 කියන motherboard එක ඔයගොල්ලෝ දන්නවා ඇති. මේකත් මම තෝරගෙන තියෙන්නේ MD computers එකෙන්. මේක රුපියල් 6800ක් විතර එනවා. මේගොල්ලෝ 3 month warranty දෙන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේගොල්ලෝ ගාව ස්ටොක් තියෙනවා. Asus එක තියෙනවා. Gigabyte brand එකකුත් තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ B75 කියන motherboard එක Core i7, Core i5, Core i3 කියන version වලට support කරනවා. ඒ කියන්නේ process ඔයගොල්ලන්ට ගහන්න පුළුවන් 3rd gen එකකුනේ 2nd gen එකකුනේ ගහන්න පුළුවන්. ඔයගොල්ලෝ ගාව 2nd gen motherboard එකක් තියෙනවා නම් BIOS update කරලා මේ 3rd gen CPU එකක් ඔයගොල්ලන්ට මේකට ගහන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ motherboard එකට maximum 32GB memory එක support කරනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ DDR3 model එකේ ආපු 2200 කියන OC model එක මේ RAM එකට මේකට ගහන්න පුළුවන්. ඉන්න අපිට මේක ගොඩක් වටනවා මෙන්න මේ motherboard එක. ඔයගොල්ලන්ට පේනද මෙතන USB port 4ක් තියෙනවා. මෙතන මේ 3.0 කියන USB මේ port දෙකක් තියෙන හින්දා ඔයගොල්ලන්ට ගොඩක් speed එකේ data transfer කරගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට පේන්නේ නැති මෙතන HDMI cable එකක් ගහන්න පුළුවන් port එකකුත් තියෙනවා. ඒතර VGA port එකකුත් ගහන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේක ඇතුළෙන්ම dual monitor system එකක් හදා ගන්න පුළුවන්. මෙතන graphic card එකක් ගහන්න නැතුව. ආයෙත් මම මේකට තව graphic card එකක් ගහලා තියෙනවා. අපි ඒක ඉස්සරහට බලමු මොකද්ද ගහලා තියෙන graphic card එක කියලා. මම ඉතින් ඊළඟට තෝරගෙන තියෙන්නේ අපේ RAM එක. RAM එකේ තෝරගෙන තියෙන්නේ DDR3 4GB RAM stick දෙකක්. ඔයගොල්ලෝ දන්නවනේ මම 4GB stick දෙකක් තෝරගෙන තියෙන්නේ අපේ performance වැඩි කරගන්න ඕනේ නිසා. මොකද ඔයගොල්ලෝ අනාගතයේදී 16GB දක්වා RAM එක අප්ඩේට් කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයගොල්ලෝ එක තනි 8GB RAM එකක් ගහන්න. නැත්තම් මේ motherboard එකට දෙකයිනේ ගහන්න පුළුවන්. එතකොට අනිත් එක අයින් කරන්න වෙනවා. දැන් මම 8GB ගහන ඉඳන් මෙතන 4GB දෙකක් ගහනවා. ඔයගොල්ලෝ 16GB ගහන්න බලාපොරොත්තු වෙනවා නම් කෙලින්ම තනි 8GB RAM stick එකක් ගන්න.
ඒක රුපියල් 4000ක් වගේ තමයි ඉන්නේ. මම දැන් මේකෙන් දෙකක් අපේ PC bill එකට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ අපේ graphic card එක අපේ වැදගත්ම අංගය තමයි graphic card එක. graphic card එක විදිහට මම තෝරගන්න තියෙන්නේ Nvidia ලාගේ GTX 650 1GB VGA card එක. මේක MD computers එකෙන් රුපියල් 7200කට වගේ ගන්න පුළුවන්. ඒ වගේම මේකට මම හිතන්නේ 3 month warranty හම්බෙනවා. අපි දැන් මේකේ specs එහෙම ගිහිල්ලා බැලුවොත් එහෙම ඔයගලන්ට පේනවා ඇති CUDA cores 384ක් තියෙනවා. මේක අපිට ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම 1GB VRAM එකක් තමයි තියෙන්නේ. GDDR5 කියන version එක තමයි මේක support කරන්නේ. ඒ වගේම X28 bit වලින් තමයි මේක run වෙන්නේ. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන Nvidia encode එක first gen සහ Nvidia decode එක first gen මෙතන බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. මේක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙනවා සාමාන්‍ය live stream කරනවා නම් video recording කරනවා නම් game ගහලා video record කරනවා නම් ඔයගොල්ලන්ට මේ Nvidia encode එක ගොඩක් වැදගත් වෙනවා. සාමාන්‍ය ඔයගොල්ලන්ට Free Fire වගේ මේ PC එකේ live stream කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ ගොඩක් versions තියෙනවා. ඒ වගේම මේකට වැය වෙන්නේ watt 65ක් වගේ පොඩි ප්‍රමාණයක්. ඒ වගේම 6 pin එක connect එකක් තමයි එන්නේ. අපි අරගෙන තියෙන power supply එකේ 6 pin connect එකක් තියෙන හින්දා බය වෙන්න දෙයක් නැහැ. මේකට watt 65 කියන්නේ හින්දා current එකත් අඩුවෙන් වෙන්නේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අනික මේකේ DirectX 12 support කරන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන. අපි දැන් යමු අපේ ඊළඟ part එක බලන්න. මම දැන් මේකේ ඉස්සරහට game ගහලා පෙන්නනවා මොනවද ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් games ටික. ඊළඟ part එක විදිහට මම තෝරගෙන තියෙන්නේ MD computers එකෙන් 500GB desktop SATA hard disk එක. මේක ඇවිල්ලා මේ Seagate එකක් තමයි මෙතන තියෙන්නේ. මේක 3200ක් වගේ යනවා. මේකට 3 month warranty හම්බෙන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේගොල්ලෝ මෙතන සඳහන් කරලා තියෙනවා මේකේ good health එකක් තියෙනවලු. ඒ වගේම දවස් 1000කට වඩා පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ දවස් 1000ක් කියන්නේ සාමාන්‍ය බලන්න අවුරුද්දට 300 ගානේ ගත්තොත් අවුරුදු 3ක් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ අවුරුදු 2.9ක් ඒ කියන්නේ අවුරුදු 3ට ආසන්න අපිට අවුරුදු 3ක් කියලා ගමුකෝ. ඔයගොල්ලන්ට මේ හાર્ඩ් එක දැම්මොත් අවුරුදු 3ක් පාවිච්චි කරන්න පුළුවන් කියලා ඒගොල්ලෝ කියනවා. මේකත් ඔයගොල්ලන්ට 3 month warranty එක මිලදී ගන්න පුළුවන්. MD computers එකේ. ඒක මට තව දෙයක් කියන්න පුළුවන්. ඔයගොල්ලන්ට වෙන්නේ මෙතන Coco එකෙන් ඔයගොල්ලන්ට ගෙවන්න ගන්න පුළුවන් මාස 3කට. එතකොට ඔයගොල්ලන්ට මේ hard disk එක වුණත් එක්ක VGA එක වුණත් ගෙවන්න ගන්න පුළුවන්. ඉතින් අපේ කේසින් එක විදිහට මම තෝරගෙන තියෙන්නේ මේ normal කේසින් එකක්. ඕගොල්ලෝ RGB වලට කැමති නම් තව මේකේ ගාණ වැඩි වෙනවා. ඔයගොල්ලන්ට පිළිම මේ යට RGB එකක් තියෙනවා. සාමාන්‍ය මේ වගේ කේසින් එකක් හොදනම ඇති කෝලින් එකත් එච්චර කොහොමද රත් වෙන්නේ කොහොම GB එකේ ෆෑන් එක තියෙනවනේ. මේක මේ 4500 කේසින් එක හොඳටම ඇති. එහෙනම් මම ඒක තෝරගන්න අපේ PC build එකට. ඊට පස්සේ මම අරන් ඇවිල්ලා තියෙන්නේ watt 400 එක use normal power supply එක. watt 400ක් හොඳටම ඇති. අපේ මේ VGA card එකේ recommend කරලා තිබ්බෙත් බලමු. watt 250 නේ watt 400ක් කියන්නේ ඉතින් හොඳටම වැඩිත් එක්ක කමන්නේ. ඉතින් මේක හොඳයිනේ අපිට. අපි මේක ගමු රුපියල් 2700ක් විතර වෙන ඕගොල්ලන්ට පේනවා ඇති. මේකට 3 month warranty හම්බෙන ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපි දැන් යමු අපේ ඊළඟ part එක බලන්න. මොකද්ද ඊළඟ part එක? අපි දැන් ඔක්කොම කියලා ඉවරයිනේ. අපි දැන් යමු මේකේ සම්පූර්ණ cost එක බලන්න. ඕගොල්ලන්ට පේනවා ඇති. අපි දැන් මේකේ CPU එක විතර තෝරගෙන තියෙන්නේ Core i3 3rd gen CPU එකක්. ඔයගොල්ලන්ට පේනවා ඇති ඒක රුපියල් 2200යි. CPU කූල් එක විතර තෝරගෙන තියෙන්නේ normal කූල් එකක්. රුපියල් 1200ක් වුණා. motherboard එක විදිහට B75 කියන motherboard එක. ඒ කියන්නේ B75 motherboard එක රුපියල් 6700යි. ඒ වගේම 2GB RAM stick දෙකක් ගත්තා DDR3 එකෙන් රුපියල් 4000යි. මේ ඔක්කොටම 3 month warranty හම්බෙනවා. ඒ වගේම GTX 650 1GB card එකක් ගත්තා. රුපියල් 7200යි. normal casing එක 4500යි. bot 400 power supply එක 2700යි. 500GB 3200යි. මේ 500GB hard disk එක. මේ අපි ඔක්කොටම වෙලා තියෙනවා 31500ක්. ඔයගොල්ලන්ට පේන්නේ නැති අපිට මේ මුදල 31500ක්. ඔයගොල්ලන්ට මේ PC එක අනිවාර්යයෙන්ම මම සාති කරනවා මේකේ live stream කරන්න පුළුවන් free fire එක. OBS එක දාලා ලස්සන හදාන්න වැඩි කරાવી. මොකද network එකක් තියෙනවා නේ ඔයගොල්ලන්ට. දැන් එහෙනම් බලමු මේකේ මොනවද ගහන්න පුළුවන් games කියලා. They've taken the lead. The enemy team has lost their lead. Keep going.
flowers. They're so pretty. They're carnations. We had some in my herbarium, but those ones are prettier. Hugo, we have to keep moving. Wait, come here. What? It will protect you, and is pretty too. Oh. All right. Now we can go. Thank you, Hugo. You're welcome. හරි guys ඉතින් thank you මේ වීඩියෝ එක බලුවට. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකක් එක්ක හම්බෙමු. එහෙනම් bye bye.